නිදිලම කොහොමද ඔයගොල්ලන්ට? මම අද අරගෙන ආවේ චුට්ටක් ඔයගොල්ලෝ දන්න දෙයක් කියලා කිව්වොත් හොඳයි. සාමාන්‍යයෙන් ලංකාවේ ෆ්‍රයිඩ් රයිස් එක එහෙම ගොඩක් පාවිච්චි වෙන්නේ මොකද? ඔයගොල්ලෝ හොඳටම දන්නවා චිලි පේස්ට් එක ලංකාවේ ෆ්‍රයිඩ් රයිස් එක එහෙම නැතුව බෑ කියලා. ඉතින් ඒක ගැන මම ලොකු අමුතුවෙන් ඔයගොල්ලන්ට විස්තරයක් දෙන්න ඕනේ නැහැ. ඔයගොල්ලෝ දන්නවා චිලි පේස්ට් ගැන විස්තර අපිටත් වඩා හොඳට. ඉතින් මම ඒක ඔයගොල්ලන්ට අද හදන හැටි කියලා දෙන්නන්නේ. ඒකට අපි ගන්නවා මෙතන තියෙනවා සුදු ලූණු රම්පේ සේර කරපිංචා කියන අයිටම් පහ හොඳටම චොප් කරගන්නවා. හොඳටම චොප් කරගෙන ඉවර වෙලා අපි හදන හැටි පෙන්නනවා. ඉතින් මේ තියෙන්නේ අපි චොප් කරගත්තු අයිටම් ටික. ඒ වගේ ඊට පස්සේ ගන්නවා මේ වගේ පොට් එකක් තියාගෙන ඉවර වෙලා ඔයිල් ටික දාගන්න. ඔයිල් ටික දාගන්නවා. තව එකක් තමයි කියන්න ඕනේ චිලි පේස්ට් එක ඩ්‍රයි විදියට ගන්න පුළුවන්. නැත්තම් ඔයිලි ගතියටත් ගන්න පුළුවන් ටිකක් හරිපද. අපි ගන්න ඕනේ මේ කූනිස්සෝ එක. මේක අනිවාර්යෙන් ඔයගොල්ලෝ කඩෙන් ගෙනාවට පස්සේ වතුරේ දාලා දෙපාරක් විතර හොදන්න. මොකද වැලි තියෙනවා මේ. වැලි නෑ කියලා කිව්වට ඔයගොල්ලෝ ඒක කරලා ගන්න එක ඔයගොල්ලෝ හොඳයි. ඉතින් එහෙම අරගෙන ඉවරලා අපි මේක පෑන් එකකට දාලා කබලේ බෙද ගන්න ඕනේ. බෙදගෙන ඉවර වෙලා බ්ලෙන්ඩර් එකකින් කුඩු කර ගන්න ඕනේ. හොඳට. ගොඩාක් කුඩු කර ගන්න එපා. චුට්ටක් කෑලි හිටින විදියට කුඩු කර ගන්න. මේ එතකොට ටිකක් රහ කර ගන්න පුළුවන් අපිට. මේ කෝනිසෝ ටිකක් ලොක්කයි කැවෙනකොට චිලි පේස්ට් එකේ රහ ගතිය වැඩි වෙනවා ටිකක්. ඉතින් අපේ තෙල් එක දැන් රත් වෙලා තියෙන්නේ. ගන්නවා සුදු ලුණු එක දාන්න. දාගෙන ඒක රත් වෙගෙන එනකොට ටිකක් කුක් වෙගෙන එනකොට අපි ඒකට දාගන්නවා ලුණු ටිකයි මම කපාගත්තු අනිත් ඔක්කොම අපි මේ වගේ මේ කලර් ගෝල්ඩ් කලර් වෙනකන් මේක කුක් කරගන්නවා. මොකද කල් තියාගන්න හින්දා ගෝල්ඩ් කලර් වෙනකන් කුක් කරගන්න එක හොඳයි අපිට. ඊට පස්සේ මේ ගින්දර පොඩ්ඩක් අඩු කරනවා. ඒකට කෑලි මිරිස් ටික දානවා. මිරිස් ටික දාලා කවදම් කරගන්නවා. අපි මේ වගේ මිරිස් ටික දාගත්තට පස්සේ පොඩ්ඩක් ඒක කුක් වෙන දීලා ඒකට කූනිස්සෝ ටික එකතු කරගන්න. කූනිස්සෝ ටික එකතු කරගන්නකොට අපි ලුණු දා ගන්නවා මේකට. නමුත් චුට්ට රහ බලලා ගන්න. මොකද කූනිස්සෝ වල ලුණු තියෙන නිසා අපි සමහරකට ලුණු ඕනේ නැති වෙයි. නමුත් ඔයගොල්ලෝ බලලා ලුණු ඇඩ් කරගන්න ඕනේ. ලුණු දානකොට. ඒ වගේ අපි මේක පැණි රහ පොඩ්ඩක් කරගන්න ඕනේ. ඒක නිසා සීනි ටික උද්දා ගන්නවා. ඒ වගේම ලුණු ටිකක් දා ගන්නවා. අර කිව්ව විදිහට රහ බලලා ඔයගොල්ලෝ අනිවාර්යෙන් බලනකොට රහ බලලා පාවිච්චි කරන්න ලුණු. ඉතින් මේ විදිහට තමයි එතකොට ඔයගොල්ලන්ට චිලි පේස්ට් එක එන්නේ. මේක ගොඩාක් ගින්දර අරගන්න එපා ලෝ හීට් එක කියන්නේ මොකද කර වෙන්න බලනවා නැත්තම්. දැන් ඔයගොල්ලෝ දැක්කා චිලි පේස්ට් එක කොහොමද හදාගන්නේ කියලා. මේක තෙල් ගොඩක් දාලා ඔයගොල්ලෝට දියාරු විදිහට ගන්නත් පුළුවන්. නැතු මේ විදිහට ගන්නත් පුළුවන් ප්‍රශ්නයක් නැහැ ඒක. මම ඔයගොල්ලෝට ඉතින් අද ඔක්ක කියලා දුන්නා. වෙනදදී හදලා බලන්න අනිවාර්යෙන්. අනිවාර්යෙන් ඒ වගේ මතක් කරලා ලයික් කරලා ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා බෙල් අයිකන් ක්ලික් කරන්න. ඒ දේ කරලා සපෝට් එකක් දෙන්න මට. ඉතින් අපි ළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ගිල්ලෙන්න.